හෙලෝ කොහොමද ඔයාලට මම යුකි. ඉතින් යුකි අද අරන් ආවේ ඔයාලට ඉංග්‍රීසියේදී අපට අත්‍යවශ්‍යම වන be කියන ක්‍රියාපදයේ භාවිතයෙන් වාක්‍ය 25ක්. මම මීට කලින් අපේ channel එකේ පළමු වීඩියෝ 5 අතරේ කතා කරා be භාවිතයෙන් ඉංග්‍රීසි වාක්‍ය ගණනාවක්. නමුත් මෙතනදී be භාවිතයෙන් අපි කතා කරන්නේ ටිකක් සංකීර්ණ වාක්‍ය. කලින් වීඩියෝ එකේ මම කතා කරේ විශේෂයෙන් වචන දෙකේ වගේ වාක්‍ය. නමුත් අද මම කතා කරනවා ලොකු තේරුමක් තියෙන ටිකක් දිග සංකීර්ණ වාක්‍ය. අපි දවසින් දවස අපේ දැනුම වැඩි කරගෙන අපි ටිකක් අප්ඩේට් වෙන්න ඕනේ, පරිණත වෙන්න ඕනේනේ. ඒක නිසා. ඉතින් එහෙනම් යුකිගේ වීඩියෝ එක ගැන අදත් ඔයාලගේ අදහස් මට ගොඩක් වටිනවා. ඒවා පල්ලෙහෙන් කමෙන්ට් කරන්න වීඩියෝ එක බලලා සහ ඔයාලා ආදරෙන් මාත් එක්ක ඉගෙන ගන්න. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු. අපේ පළවෙනි වාක්‍ය ඔයා අවංක මිනිස්සෙක් බව පේනවා. මට පේනවා ඔයා අවංක මිනිස්සෙක් කියලා. අපි ඒක කියන්නේ you seem to be an honest man. honest කියනවා අපි අවංක කියන එක. මෙතන h එක ටිකක් silence වෙලා කියවෙන්නේ. එතකොට you seem to be an honest man. මට හිතෙනවා මට පේනවා ඔයා අවංක මිනිස්සෙක් කියලා. අපිට මේ වගේ වාක්‍ය කතා කරන්න වෙනවනේ. එතකොට you seem to be an honest man. මට ඔයා අවංක මිනිස්සෙක් බව පේනවා. එතකොට මෙතන ඔයාලට තව ගැටලුවක් මතුවෙන්න පුළුවන්. H අකුරෙන් පටන් ගන්නකොට කියන එක ඇන්නුනේ කොහොමද කියලා. H වවල් එකක් නෙමෙයි කියලා. නමුත් මෙතන අපි honest කියන එක HO කියලා ලිව්වට H අකුර silence letter එකක් විදිහට. ඒ කියන්නේ H අකුර කියවෙන්නේ නැහැ. එතකොට මේක අපි භාවිතා කරන්නේ පළවෙනි අකුර O විදිහට තමයි සහ N යොදා ගනිද්දි වවල් එකක් විදිහට අපි ගන්න. එතකොට honest man කියනකොට අපි H එක ගණන් ගන්න නැතුව O එක සලකලා an honest man ඒකත් මතක තියාගන්න. අපි යමු දෙවෙනි වාක්‍යයට. අපේ දෙවෙනි වාක්‍ය මේක ඇත්තම දියමන්තියක් වෙන්න බෑ. This can't be a real diamond. මේක ඇත්තටම දියමන්තියක් වෙන්න බෑ කියලා අපි කියනවා this can't be real diamond. මේක දියමන්තියක් නෙමෙයි. අපි හිතමු මේක ඇත්තටම රත්තරන් වෙන්න බෑ. This can't be එන්නේ එතකොට real gold. මේක ඇත්ත රත්තරන් වෙන්න බෑ. can't be කියනවා වෙන්න බෑ කියන එක. මේක කියන්න ඕන නිසා තමයි මම මේ වාක්‍ය මෙතෙන්ට ඔයාට ගෙනාවේ. අපි බලමු අපේ තුන්වෙනි වාක්‍ය. මං හිතන්නේ අද රස්නේ දවසක් වේවි. I think it will be hot today. I think it will be hot today. මං හිතනවා අද රස්නේ දවසක් වේවි කියලා. ඉතින් මගේ ආදරණීය යාළුවන්ට මතක් කරනවා අපේ Facebook page එකත් එක්ක එකතු වෙන්න learn with Yuki. ඒ වගේම අද අපේ මේ වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. හරි අපි බලමු අපේ හතරවෙනි වාක්‍ය මොකක්ද කියලා. හතරවෙනි වාක්‍ය දුක් වෙන්න එපා. Don't be sad. දුක් වෙන්න එපා. Don't be sad. අපි එහෙම කියනවනේ. එතකොට නපුරු වෙන්න එපා. Don't be cruel. එතකොට අපි කියනවා කලකිරෙන්න එපා. Don't be disappointed. අපි මේවා කලින් වීඩියෝ එක කතා කරා මේ don't be භාවිතයෙන් එක එක විදිහට වෙන්න එපා කියන වාක්‍ය ඒ වීඩියෝ එකත් බලන්න කියලා මම ආරාධනා කරනවා. පල්ලෙහා description එකේ අපේ කලින් වීඩියෝ ඔක්කොගේම ලින්ක් ටික තියෙනවා ඒවා බලන්න. අපි බලමු අපේ පස්වෙනි වාක්‍ය. මං කතා කරනකන් සද්ද නැතුව ඉන්න. මං කතා කරනකන් සද්ද නැතුව ඉන්න කියන එක අපි සාමාන්‍යයෙන් දරුවන්ට නිතරම කියන වාක්‍යයක්. එතකොට be quiet while I am speaking. Be quiet while I am speaking. Be quiet. සද්ද නැතුව ඉන්න while I am speaking. මං ඔයාලට කතා කරන තුරු මං ඔයාලට කතා කරනකන් සද්ද නැතුව ඉන්න. හරි. අපි බලමු අපි ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඔයා 10ට කලින් එන්න ඕනේ. ඔයා 10ට කලින් එන්න ඕනේ. මෙතන අපි must කියන භාවිතය යොදාගෙන තියෙනවා. You must be back before 10. You must be back before 10. must කියන එක අපි යොදාගන්නේ අනිවාර්ය වෙන්න ඕනේ කියන පදය හඟවන්න. අනිවාර්යෙන් වෙන්න ඕනේ. You must be come. ඔයා අනිවාර්යෙන් එන්න ඕනේ. You must be sleep. ඔයා අනිවාර්යෙන් නිදා ගන්න ඕනේ. එතකොට you must be back before 10. ඔයා අනිවාර්යෙන් 10ට කලින් එන්න ඕනේ. ඊළඟ වාක්‍යය අපි කතා කරනවා කෝච්චියට පරක්කු වෙන්න එපා.
සාමාන්‍යයෙන් කෝච්චියක් වෙලාවට යනවා නම් අපි කියනවා කෝච්චියට පරක්කු වෙන්න එපා. ඒක වෙලාවට යනවා. එතකොට කියන්නේ don't be late for the train. Don't be late for the train. ඉස්කෝලේට පරක්කු වෙන්න එපා. Don't be late for the school. Don't be late for the school. ඉස්කෝලේට පරක්කු වෙන්න එපා. බස් එකට පරක්කු වෙන්න එපා. Don't be late for the bus. අපිට මේ විදිහට එක එක වාක්‍ය නාමපද දාලා මේ වාක්‍ය රටාව යොදා ගන්න පුළුවන්. ඊළඟට අපි කියනවා අකුණු අනතුරුදායක වෙන්න පුළුවන්. Lightning can be dangerous. වෙන්න පුළුවන් කියන එකට අපි මෙතන යොදාගත්තේ can be. එතකොට අකුණු අනතුරුදායක වෙන්න පුළුවන්. Lightning can be dangerous. Dangerous. අනතුරුදායකයි. Lightning can be dangerous. අකුණු අනතුරුදායක වෙන්න පුළුවන්. අකුණු ගහනවට lightning කියනවා. එතකොට ගොරවනවට අපි කියනවා thunder. thunder and lightning කියනවා අපි ගොරවල අකුණු ගහනවට. අපි බලමු අපේ ඊළඟ වාක්‍ය. අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. We should be very careful. We should be කියන එකත් අනිවාර්යෙන් විය යුතුයි කියන පදේ හඟවන්න තමයි අපි යොදාගන්නේ. එතකොට අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. We should be very careful. අපි දරුවන්ට කියනවා ඔයා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. එතකොට you should be very careful. ඔයා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. එතකොට අපි ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. We should be very careful. ඉතින් අපි බලමු අපේ ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඔයා එක්ක ඉන්න එක මට සතුටක්. අපි සාමාන්‍යයෙන් එහෙම කියනවනේ. අපි අපේ ආදරවන්තයත් එක්ක ඉන්නකොට අපි කියනවා ඔයාත් එක්ක ඉන්න එක මට සතුටක්. ඒ වගේම අපේ දරුවොත් එක්ක ඉන්නකොට විශේෂයෙන් අපි කියනවා ඔයත් එක්ක ඉන්න එක මට සතුටක්. අපි ඒක කියන්නේ I am glad to be with you. I am glad to be with you. මේක මෙහෙම කියන්නත් පුළුවන්. I am happy to be with you. එහෙමත් කියන්න පුළුවන්. I am glad to be with you. ඔයාගේ දෙමාපියන්ට ආචාරශීලී වෙන්න. Be polite to your parents. polite කියනවා ආචාරශීලී වෙන්න. අපිට මෙහෙම කියන්න පුළුවන්. ඔයා ආචාරශීලී වෙන්න. You must be polite. ඔයා ආචාරශීලී විය යුතුයි. නමුත් මෙතන අපි කතා කරන්නේ වාගේ දෙමාපියන්ට සහ මෙහෙම කාට හරි ආචාරශීලී වෙන්න කියන එක. එතකොට be polite to your parents. ඔයාගේ ගුරුවරුන්ට කිව්වොත් අපිට ඒක ඒ විදිහට යොදා ගන්න පුළුවන්. අපි ඊළඟ වාක්‍ය සතුට මිල කළ නොහැක. Happiness can't be bought. bought කියනවා මිලට ගන්නවට. එතකොට සතුට මිල කරන්න බෑ. අපිට නිරෝගීකම මිල කරන්න බෑ. සතුට මිල කරන්න බෑ. ඒ වගේ අපිට මිල කරන්න බැරිවත්කම් තියෙනවා. එතකොට සතුට මිල කරන්න බෑ. Happiness can't be bought. අපි එහෙම කියනවා. හරි අපි යමු අපේ ඊළඟ වාක්‍යයට. අපි ඊළඟ වාක්‍යයේදී අපි කතා කරනවා එයාලා හුඟක් සතුටු වේවි. They will be very glad. glad කියනවා happy කියන එකට සමාන වචනයක්. එයාලා හුඟක් සතුටු වේවි. They will be very glad. අපි ගෙදර ගියාම දෙමාපියෝ ගොඩක් සතුටු වේවි. අපි එහෙම කියනවනේ. අපි ගිය ගමන් අම්මලා ගොඩක් සතුටු වේවි. එතකොට එයාලා ගොඩක් සතුටු වේවි. They will be very glad. ඉතින් අද වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න කියන එක මම නැවත නැවතත් මතක් කරනවා. මොකද ඔයාලගේ කමෙන්ට් එක මට ගොඩාක් වටිනවා. මම ඒ කමෙන්ට් එකෙන් තමයි ඔයාලගේ ඊළඟ පාඩම් මොනවද කියලා තේරුම් ගන්නෙ. ඊට පස්සේ අපි කියනවා ඒ ආරංචිය ඇත්ත වෙන්න බෑ. The news can't be true. ඒ ආපු නිවුස් එක ඒ ප්‍රවෘත්තිය ඇත්ත වෙන්න බෑ. සාමාන්‍යයෙන් අපි කියනවනේ ඒක ඇත්ත ප්‍රවෘත්තියක් වෙන්න බෑ. එතකොට the news can't be true වෙන්න බෑ. can't be විය හැකි can be. හොඳට මතක තියාගන්න. වෙන්න බෑ can't be. the news can't be true. ඒ ආරංචිය ඒ ප්‍රවෘත්තිය ඇත්ත වෙන්න බෑ. ඊට පස්සේ මම ලබන සතියේ කාර්යබහුල වේවි. I will be busy next week. I will be busy next week. මම ඊළඟ සතියේ ගොඩාක් කාර්යබහුල වේවි. මම හෙට කාර්යබහුල වේවි. I will be busy tomorrow. I will be busy tomorrow. කාර්යබහුල වේවි කියන හින්දා අපි will be කියන අනාගත කාල අපට ආවේ නිශ්චිත දෙයක්. ඒ හින්දා will be කියලා අපි හදා ගන්නවා. I will be busy next week. මම ඊළඟ සතියේ ගොඩක් කාර්යබහුල වේවි. මාව හමු වෙන්න බැරි වේවි. ඊළඟට කියනවා වැඩට යන්න පරක්කු වෙන්න එපා. වැඩට පරක්කු වෙන්න එපා.
Don't be late for work. අපි කලින් කතා කරා කෝච්චියට පරක්කු වෙන්න එපා කියලා. දැන් අපි කතා කරන්නේ වැඩට පරක්කු වෙන්න එපා. Don't be late for work. වැඩ සඳහා වැඩට යන්න පරක්කු වෙන්න එපා. ඉගෙන ගන්න පරක්කු වෙන්න එපා. Don't be late for learn. Don't be late for learn. මෙතන අපි කියනවා වැඩට පරක්කු වෙන්න එපා. Don't be late for work. හරි. අපි යන් අපේ ඊළඟ වාක්‍ය මොකක්ද කියලා බලන්න. සතුන්ට කාරුණික වන්න. Be kind to animals. Be kind to animals. වැඩිහිටියන්ට කාරුණික වන්න. Be kind to elders. එතකොට දෙමාපියන්ට කාරුණික වන්න. Be kind to parents. අපි දරුවොන් වෙනුවෙන් කතා කරපු වීඩියෝ මාලාවේ මේ වාක්‍ය ඕනතරම් කතා කරලා තියෙනවා. ඒ වීඩියෝත් බලන්න කියලා මම ආරාධනා කරනවා ඔයාලට. සතුන්ට කාරුණික වන්න. Be kind to animals. අපි බලමු අපේ ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟ වාක්‍යනොත් අපි කතා කරනවා වාඩි වෙන්න. Be seated. Please be seated. Seated කියනවා අපි වාඩි වෙන්න. කරුණාකරලා වාඩි වෙන්න. Please be seated. අපිට sit down කියනවට වඩා sit down කියන එක අපි නිකන් බලාපොරොත්තු වෙන්නේ විධානයක් වගේ. නමුත් please be seated කියන්නේ අපි කාරුණික ආයතනයක්. කරුණාකරලා වාඩි වෙන්න. එතකොට please be seated කියනවා කරුණාකරලා වාඩි වෙන්න. මේ වාක්‍ය අපි කලින් කතා කරේ නැති නිසා මෙතනට ගෙනාවේ කෙටි වාක්‍යයක් වුණත් ඔයාලා ඉගෙන ගන්න ඕන නිසා ඒ ගැන කලකිරෙන්න එපා. Don't be disappointed about it. Disappointed කියනවා කලකිරෙනවට ඒ ගැන about it. ඒ ගැන කලකිරෙන්න එපා. Don't be disappointed about it. ඒ ගැන කලකිරෙන්න එපා. Don't be disappointed කියන එක අපි කලින් මේ be යොදාගත්ත වාක්‍ය වීඩියෝ එකේ අපි කතා කරා. ඉතින් මෙතනදී මම ඒ වාක්‍ය ටිකක් දික් කරලා ඔයාලට අරන් ඇවිල්ලා තියෙනවා. ඒ ගැන කලකිරෙන්න එපා. එතකොට මම දැන් යන්න ඕනේ. මම දැන් අනිවාර්යෙන් යන්න ඕනේ කියන අදහස මෙතන මම ගෙනාවේ. එතකොට I must be leaving now. I must be leaving now. මම අනිවාර්යෙන් යන්න ඕනේ. මම දැන් යන්න ඕනේ. must be වෙන්නම ඕනේ. එතකොට I must be leaving now. මම දැන් අනිවාර්යෙන් යන්න ඕනේ. ඉතින් ඔයාලට හිතෙන මේ වීඩියෝ එකේ නැති ඔයාලට හිතෙන වාක්‍යත් පල්ලෙහාන් ලියාගෙන යන්න. ඔයාලා මේ be කියන ක්‍රියාපදය යොදාගෙන. හරි අපි බලමු අපේ ඊළඟ වාක්‍ය. ඔයා කවදාවත් තනි වෙන්නේ නැහැ. අපි එහෙම කියනවනේ අපේ ආදරවන්තයන්ට, දරුවන්ට කවුරු හරි කෙනෙක් එයාලගේ දුක කියද්දි අපි කියනවා ඔයා බය වෙන්න එපා. ඔයා කවදාවත් තනි වෙන්නේ නැහැ. You will never be alone. ඔයා කවදාවත් තනියම නෙමෙයි. ඔයා තනියෙන් නෙමෙයි අපි ඉන්නවා. You will never be alone. ඔයා කවදාවත් තනි වෙන්නේ නැහැ. ඔයා තනි වෙන එකක් නැහැ කියන අදහස එතනින් අරන් ආවේ. මේ වගේ ලස්සන වාක්‍ය මම හිතනවා ඔයාලටත් ඉංග්‍රීසි කතාවේදී යොදා ගන්න පුළුවන් වෙයි කියලා. ඊළඟට මේක ප්‍රශ්නාර්ථයක්. ඔයාට පොහොසත් වෙන්න ඕනේද? Do you want to be rich? Do you want to be rich? ඔයාට පොහොසත් වෙන්න ඕනේද? අපි කියනවනේ පොහොසත් වෙන එක අපි හැමෝගෙම හීනයක්. අපි හැමෝටම මේක ඒ தත්ත්වයට ළඟා වෙන්න ඕනි කමක් තියෙනවා. එතකොට මං අහනවා ඔයාලට පොහොසත් වෙන්න ඕනේද? Do you want to be rich? ඊළඟට අපි ඉක්මනින් මෙහි ඉඳීවි. එහෙම නැත්නම් අපි ඉක්මනින් මෙහි එන්නම්. We will be here soon. We will be here soon. අපි ඉක්මනින්ම මෙහි එන්නම්. We will be අපි ඉක්මනින් මෙනවා. Here soon. මෙහෙට ඉක්මනින් මෙනවා කියන අදහස. මේ වගේ වාක්‍ය ගොඩාක් අපිට කතා කරන්න පුළුවන්. අපි ඉක්මනින් මෙහි එන්නම් කියන අදහස අරන් ආවේ we will be here soon. එතකොට we will be back අපි ඉක්මනින් නැවතේවි. We will be back. අපි ඉක්මනින් නැවතේවි. එතකොට අපි ඉක්මනින් මෙහි එන්නම් කියන අදහස තමයි මෙතන මම ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ. ඊළඟට මාෂා 6 වෙද්දි ගෙදර ඉඳීවි. මාෂා will be home at 6. මාෂා 6 වෙද්දි ගෙදර ඉඳීවි. එතකොට මාෂා will be home at 6. home at 6 6 වෙද්දි ගෙදර ඉඳීවි. ඉතින් යුකි අද අරන් ආවේ ඉංග්‍රීසි කතාවට අත්‍යවශ්‍යම be කියන වචනය යොදාගෙන අපිට කියන්න පුළුවන් ඉංග්‍රීසි වාක්‍ය 25ක්. මීට වඩා ගොඩාක් කතා කරන්න පුළුවන්. ඉස්සරහට අපි වීඩියෝ වලින් ඒවා කතා කරමු. ඉතින් අද මගේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. තව කෙනෙකුට බලන්න මේක ෂෙයා කරන්න. ඒ වගේම මතක ඇතුව ලයික් එකක් දාන්න. ඒ වගේම නිදහසේ සතුටින් සැහැල්ලුවෙන් ඉගෙන ගන්න කැමති නම් යුකිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. මාව subscribe කරලා තියාගන්න.
විශේෂයෙන් මතක් කරනවා අපේ Facebook page එකත් එකතු වෙන්න කියලා. Learn with Yuki. එහෙනම් අපි ගිහින් එන්නම්. bye bye.